අද වීඩියෝ එකෙන් මං ඔයාලට අරගෙන ආවේ ප්‍රීමියම් apps games ඕනම දෙයක් free download කරගන්න සුපිරි වෙබ්සයිට් එකක්. ඉතින් මේ APK Dawn කියන වෙබ්සයිට් එකෙන් ඔයාලට ඕනම ප්‍රීමියම් games apps ඕනම දෙයක් download කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා මේක login වෙන්න ඕනේ ඔයාලට ඕන දෙයක් download කරගන්න පුළුවන්. ඔයාලා මේකට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා ප්‍රීමියම් unlock කරපු ඕන එකක් තියෙනවා. ඉතින් ඔයාලා කයින් මාස්ටර් වගේ ඔය එඩිටර් වලත් watermark වදිනවනේ. ඉතින් ඔයාලා මේකට ආවට පස්සේ watermark වදින්නේ නැති ප්‍රීමියම් එකම ඔයාලට මේකෙන් ගන්න පුළුවන්. ඉතින් මේක අනිවාර්යෙන් try කරලා බලන්න. සුපිරිම ප්‍රීමියම් apps games ගන්න පුළුවන් වෙබ්සයිට් එක. ඉතින් ඔයාලා මේ games උනා ප්‍රීමියම් එකට unlock කරපුවා ගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක like එකක් දාලා වීඩියෝ ගැන පහින් කමෙන්ට් කරලා channel එක subscribe කරලා යන්න අමතක කරන්න එපා.